SLTECHBRO තාක්ෂණයෙන් පිරුණු හෙට දවසට අත්වලක්. හොඳයි සුබ දවසක් යාළුවෝ සියලු දෙනාටම. ඔන්න මම අදත් අරන් ආව SLTECHBRO YouTube channel එකකින් ඔයාලට අලුත් වීඩියෝ එකක්. මේක මෙහෙමයි. මේක YouTube එකේ ඔයාලා සමහර වෙලාවට බලනවා ඇති වීඩියෝ බලනකොට ඔයාලට ඔය අසභ්‍ය දර්ශන කියන්නේ රෙදි නැතුව ඉන්න වගේ දේවල් පොඩි ළමයිට බලන්න බැරි දේවල් එහෙම YouTube එකේ ඔයාලා දැකලා ඇති වීඩියෝ වැටෙන ඔය ක්ලිප් එහෙම අන්න ඒකට විසඳුමක් විදියට තමයි මම අද මේ වීඩියෝ එක ඔයාලට අරන් ආවේ. අපි බලමු එහෙනම් කොහොමද මේ වැඩේ වෙන්නේ කියලා. ඔයාලා මගේ channel එකට අලුත් නම් මාව subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න. මොකද මම දවස් ගානේ ඔයාලට මේ වගේ අලුත් වීඩියෝ දානවා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මුලින් ඔයාලා යන්න YouTube එකට. ඔයාලගේ ෆෝන් එකේ YouTube එකට යන්න. ඔයාලා මේ YouTube එකේ උඩට පල්ලෙහාට යද්දී එක එක අසභ්‍ය දර්ශන පොඩි අයට බලන්න හොඳ නැති වීඩියෝ ෆොටෝස් අනම්මනම් එනවා. ඒක ඔයාලට 90ක් වගේ සාමාන්‍යයෙන් එතකොට ඒ ඔප්ෂන් එක ඇප් එකක් කිසිම දෙයක් නැහැ. ඒ ඔප්ෂන් එක හදාගත්තට පස්සේ එතකොට ඔයාලට මේක උඩට පල්ලෙහාට යද්දී ඔය පොඩි අයටත් ෆෝන් එක දෙන්න පුළුවන් බය නැතුව. එතකොට ඔයාලට ඒ වගේ ප්‍රශ්නයක් එන්නේ නැහැ. ඒ කියන්නේ අසභ්‍ය දර්ශන ඒ වගේ වීඩියෝ ෆොටෝස් මේ ඒව පෙන්වන්නේ නැහැ YouTube එකේ. නම් බලමු අපි කොහොමද කරන්නේ කියලා වැඩේ. මුලින් ඔයාලා YouTube එකට මේ වගේ යන්න ගිහිලිවලා මෙතන දකුණු පැත්තේ මෙන්න මේ වගේ රවුමක් තියෙනවා. ඔයාගේ නමට අදාළව account එකට අදාළව අකුරක් දාලා ඇති. එතන මෙන්න මේ විදිහට ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ තැනකට එනවා. මෙතනින් ඔයා පල්ලෙහාට ගිහින් බලන්න මෙතන setting කියලා icon එකක් තියෙනවා. මේ ප්‍රතිරෝධිත එක්ක වගේ setting කියලා icon එකක් තියෙනවා. ඒක උඩ එකම ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ තැනකට එනවා. setting යටතේ එනවා general data saving auto play කියලා. මෙතන ඔයාලා general කියන එකට යන්න. general කියලා එකට ගියාට පස්සේ ඔයාලා යටම බලන්න මෙන්න මේ option එක. restricted mode කියලා එකක් තියෙනවා. ඒක යටතේ අකුරු විස්තර ටිකක් තියෙනවා. මෙන්න මේකට තමයි ඔයාලා මෙන්න මේ විදිහට තමයි ඔයාලගේ තත්ත්වය අනිවාර්යෙන්. මේකට ඔයාලා මේ ටික් එක on කරගන්න. මෙන්න මෙහෙම ඉන්පාට වෙයි. මේ ටික් එක on කරගන්න. එච්චරයි ඔයාලට කරන්න තියෙන්නේ. ටික් එක on කරගෙන බලන්න YouTube එකට ගිහිල්ලා සාමාන්‍ය 90%ක්ම ඔයාලට පෙන්වන්නේ නැහැ. නරක වීඩියෝ පෙන්වන්නේ නැහැ. ඒ වගේම මේකේ අවාසිදායක දේකුත් වෙනවා. ඒ කියන්නේ මේකේ ඔයාලා දැන් මෙහෙම වීඩියෝ එකක් ප්ලේ කරාට පස්සේ ඒකට ඔයාලට කමෙන්ට් මොනවත් දාන්න බෑ. ඔයාලට වීඩියෝ වලට කමෙන්ට් දාන්න බැරි වෙනවා. ඒක තමයි අපේ එකම අවාසිය. ඔයාලට ආයේ ඒක කමෙන්ට් එකක් එහෙම දාගන්න ඕන නම් හරි එහෙම දාන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් ඔයාලට ආයෙමත් එතෙන්ක ගිහිල්ලා එතනින්ම ආයෙ අර දාපු ටික් එක ජෙනරල් යටතේ ඒ දාපු ටික් එක ආයෙ අයින් කරගන්න. එච්චරයි ඔයාලට කරන්න තියෙන්නේ. මේක දාලා තියන්න. මොකද පොඩි අය ගොඩක් පාවිච්චි කරන හින්දා ෆෝන් එක. එයාලට මේක වැදගත් වෙයි. මේක ටික් එක දාලා තිබ්බට පස්සේ ඔයාලට සාමාන්‍ය 90%ක්ම වීඩියෝ පෙන්වන්නේ නරක වීඩියෝ පෙන්වන්නේ YouTube එකේ. ඕක තමයි මම අද ඔයාලට කියලා දෙන්න අරන් ආවේ. වීඩියෝ එක හොඳ නම් ලයික් කරලා කමෙන්ට් කරන්න. දැන් මොනවා හරි තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා තියන්න. රිප්ලයි කරන්න. YouTube channel එක subscribe කරලා තියාගන්න. ඔයාලට අලුත් වීඩියෝ ඉස්සරහට මම දානවා. ඒවත් ඔයාලට බලා ගන්න පුළුවන්. එහෙනම් ඒක තමයි අද වීඩියෝ එක. මොනවා හරි තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා තියන්න. මම රිප්ලයි කරනවා අනිවාර්යයෙන්. එහෙනම් ඔක්කොටම සුබ දවසක්.